දිප්පාසුයි සුළඟ ඇවිත් ලංකාවම වෙලා ගත්තා. ගම් වතුරෙන් විපතට පත් සමහර අය බේරගත්තා. ගුවන් නේවි හමුදා වූ සියලු දෙනම එකතු වෙලා පිහිට වුණේ කොයි කාටත් තම ජීවිත ගැන නොබලා. හතර වටින් කඩා වැදුණු ගම් වතුරට යට වීලා නොඑන ගමන් ගියා යන්න දියර කුසට බිලි බීලා. කතරගමේ කඳ සුරිඳුනි ඔබේ දිවැසට පෙනුනේ නැද්ද? කතරගමට ගැලු ගංගා වළකන්නට බැරි වුණාද? වන සත්වයෝ සිව්පාවුන් ගහගෙන ගිය හැටි දැක්කම නෙතට කඳුළු වැගිරෙනවා කොයි කාටත් එය නොදැනීම. දෙවියන් වෙද වැඳ කීවත් අප උපන්න පුණ්‍ය බිමේ වළකන්නට බැහැ මේවා, ඒක තමයි ස්වභා ධර්මේ. බුදුන් වැඩිය අනුරපුරෙත් ගම් වතුරට යට වීලා කියා ගන්න කෙනෙක් නොමැත සමිඳුනි ඇයි නිහඬ වෙලා? පස් කඳු යට මිනිසුන්ගේ ජීවිත වැළලිලා ගියා. තව සමහරු උන් හිටි තැන් සොයා ගන්න නැතුව ගියා. හම්බ කරපු සියලුම දේ වතුරට දිය වෙලා ගොසින් බැරි වුණානේ ගැලවෙන්නට සමහරුන්ට මේ විපතින්. වලවේ කළු කැලණිද මහ ගංගාවල් උතුරාලා දෙගොඩ තලා ගලා ගිය ගම් බිම් ටික යට කරලා. දෙවියනි ඔබ මැව්ව ලොවේ මෙවැනි විපත් සිදු නොවෙන්න. දිවැස් හෙළා නිතර නිතර මගේ මව් බිම රැක දෙවන්න. දෙවියනි ඔබ මැව්ව ලොවේ මෙවැනි විපත් සිදු නොවන්න. දිවැස් හෙළා නිතර නිතර මගේ මව් බිම රැක දෙවන්න..